ආයුබෝවන් යාළුවනේ. ඉතින් ඔන්න අදත් මම ඔයාලට රසවත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ හරිම මෙලෙකට හරිම ඉක්මනින් වැඩි නැතුව ලේසියෙන්ම වැලිතලප ටිකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අද මම කුස්කුස් වලින් තමයි මේ වැලිතලප හදන්නේ. ඉතින් මේ ක්‍රමයට හදනකොට හාල් කොටන්න, පිට්ටු හදන්න, පොල් ගා ගන්න ඒ වගේ වැඩ ගොඩාක් නැහැ. හරිම ලේසියෙන් හරිම ඉක්මනින් හිතුන ගමන් හදාගන්න පුළුවන් කුස්කුස් ටිකක් ගෙදර තියෙනවා නම් ඉතින් හරිම මෙලකයි ඒ වගේම පොල් දාලා හදාගන්න වැලිතලප වලට වඩා වැඩි කාලයක් තියාගන්නත් පුළුවන්. නරක් වෙන්නේ නැහැ, හයි වෙන්නේත් නැහැ. ඉතින් මම කිතුල් පැණි වලින් තමයි අද මේ වැලිතලප එක හදාගන්නේ. ඉතින් මේක සීනි කලවන්නේ නැති හොඳ කිතුල් පැණි එකක් තියෙන්නේ. ඒ නිසා තමයි මේ හොඳට පෙන ගතිය තියෙන්නේ. ඉතින් තව සීනි හැඳි මේස හැඳි දෙකක් විතර ඕන වෙනවා. පොඩ්ඩක් කැරමල් එකක් හදාගන්න ඕනේ. ටිකක් පැණි එකේ පාට තදට අරගන්න. ඒ වගේම මම මේ රසකාරක විදියට අරගෙන තියනවා එනසාල්, කුරුඳු පොතු, කරාබු නැටි. ඉතින් එනසාල් වල පොතු ටික ඉවත් කරලා මේ ටික හොඳට කුඩු කරලා අරගන්නවා. ඒ වගේම ලුණු අවශ්‍ය වෙනවා. ලුණු පොඩ්ඩක් වගේ තමයි ඕන වෙන්නේ. මෙතන කුස්කුස් කිලෝ එකේ පැකට් එකක් තියෙන්නේ. ඒ උනාට මම අද අඬු කෝප්ප දෙකකින් තමයි වැලිතලප හදාගන්නේ. පැණි කෝප්පෙට කුස්කුස් අඬු කෝප්ප දෙකක ප්‍රමාණය තමයි මම හදන්න අරගන්නේ. කුස්කුස් අඬු කෝප්ප දෙකක් අරගෙන මේ වගේ බෝල් එකකට දාගන්න. බෝල් එකකට දාලා ඒ වගේම මෙතෙන්දි මේ කුස්කුස් ටික තඹ ගන්න හොඳට නටවගත්තු උණු වතුර වලින් කෝප්ප දෙකක් දාගන්න. කුස්කුස් කෝප්ප දෙකයි උණු වතුර කෝප්ප දෙකයි. මේ දෙක දාලා ටිකක් මේ කුස්කුස් ටික කලවම් කරලා හොඳට වහලා විනාඩි 2-3ක් විතර තියන්න. එතකොට හොඳට ගානට මේ කුස්කුස් ටික තැම්බිලා හැදිලා එනවා. ඉතින් හරිම ලේසි, හරිම ඉක්මනින් හදාගන්න පුළුවන්. මේ විදිහට මේ ටික මේ තැම්බෙන්න විනාඩි 2-3ක් තැම්බෙන්න වහලා තියලා මම මේ වැලිතලප ටික තුනී කරගන්න ට්‍රේ එක අරගෙන ඒකට ටිකක් බටර් ටිකක් ගාලා හදා ගන්නවා. බටර් ගන්න ඕනේ නැහැ. ඔයාලට තෙල් චුට්ටක් වගේ ගාලා අරගන්න පුළුවන්. ඉතින් දැන් විනාඩි 2-3ක් ගියා. ඉතින් මේ විනාඩි 4ක් වගේ ගිහිල්ලා තියෙන්නේ. ඉතින් දැන් කුස්කුස් ටික හොඳට තැම්බිලා තියෙනවා. දැන් මේ ටික හොඳට හැන්දකින් හරි අතින් හරි කැට නැති වෙන්න පොඩි කරගන්න මේ වගේ. මේ පේනව නේද? ඉතින් හොඳට කැට වෙන් වෙන්න මේ ටික හොඳට කුඩු කරගන්න. ඉතින් මේ විදිහට හදන්න හරිම ලේසි වැලිතලප ටික. ඉතින් හරිම ඉක්මන්. ඉතින් ගොඩක් කාලයක් ගත වෙන්නේ නැහැ. හිතිනු ගමන් හදාගන්න පුළුවන්. ඒ වගේම තමයි වැඩි කාලයක් කල් තියාගන්නත් පුළුවන් මේ විදිහට හැදුවාම. ඉතින් අපි දන්නවා පාන් පිටි වලින් එහෙම හැදුවාම වැලිතලප ටිකක් හයිය ගතිය එනවා. පොල් වලින් හැදුවාම කල් තියාගන්නත් අමාරුයි. ඉතින් මේ විදිහට හොඳට කල් තියාගන්න වේලසන හදලා තියාගන්න පුළුවන්. ඉතින් මම දැන් වාජනයක් අරගෙන පැණි ටික උණු කරගන්න තමයි හදන්නේ. සීනි මේස හැඳි දෙකක් දාලා මේ ටික කැරමල් වෙන්න තියනවා. වතුර බිඳුවක්වත් දාන්නේ නැහැ. මේ ටික හිමීට උණු වෙන්න අරින්න. මේ විදිහට උණු වෙලා මේ ටික තද පාටට කැරමල් එක වගේ ටිකක් අරගන්න ඕනේ. ඉතින් ඔයාලා සීනි දාන්න අකමැති නම් පැණි වලින් විතරක් හදා ගන්න ඕනේ නම් පැණි වලින් විතරක් හදන්න මේ විදිහට සීනි ටිකක් කැරමල් කරලා අරගන්න අවශ්‍ය නැහැ. ඉතින් තව ටිකක් මේකේ වර්ණය තද පාටට හදා ගන්න නිසා තමයි මම මේ පැණි ටික සීනි මේස හැඳි දෙකක් කැරමල් කරලා අරගන්නේ. ඉතින් මේකේ එන පදම මම ඔයාලට කියන්නම්. මෙන්න මේ විදිහට මේක දිය වෙලා මේ විදිහට මේ චූටියට පෙන ඇවිල්ලා මේක උඩට හොඳ රන්වන් පාටක් එන විදිහට එන්න ඕනේ. තාම මදි. තව චුට්ටක් වෙලා තියමු අපි. ඔන්න දැන් හරි පදමට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ වගේ පෙන වලින් සම්පූර්ණ වැහුණාට පස්සේ දැන් පදම හරි මේ කැරමල් එක සීනි කැරමල් එකේ. දැන් මෙතෙන්ට අපි පැණි කෝප්ප එකතු කරගන්නවා. පැණි කෝප්පේ දැන් මෙහෙම මේ කැරමල් එකටම එකතු කරලා කලවම් කරගන්න. ඉතින් දැන් මේ හොඳම තත්ත්වයේ තියෙන කලවම් නැති කිතුල් පැණි නිසා තමයි මේ ගොඩක් පෙන එන්නේ. ඉතින් මේ පැණි හොඳ අලුත් පැණි. ඒ නිසා ටිකක් පෙන ගතිය එනවා. ඉතින් පෙන ගතිය ආවට ප්‍රශ්නයක් නැහැ. ඔයාලා හොඳ පැණි වලින් හදනවා නම් මෙන්න මේ වගේ ටිකක් බුබුලු දාගෙන එනකොට පැණි එක උණු වෙලා බිඳුව වගේ හැන්ද උස්සලා අල්ලනකොට මේ නූල වගේ ඇදෙන තරමට නෙමෙයි ටිකක් බිඳුව වගේ වැක්කිරෙන තරමට පැණි ටික උණු කරගන්න. මෙන්න මේ පේනවා වගේ බුබුලු දාගෙන එනකොට පදම හරි. දැන් මේ වෙලාවේදී මම අර කුඩු කරගත්තු එනසල් කරාබු නැටි කුරුඳු පොතු ටික එකතු කරගන්නවා. ඒ වගේම
ලුණු තේ හැඳි භාගයක් විතර එකතු කරගන්නවා. ඒ ටිකත් එකතු කරලා හොඳට කලවම් කරන්න. කලවම් කරලා අපි දැන් හදලා පැත්තකින් තියාගත්තු කුස්කුස් ටික මේකට කලවම් කරගන්න ඕනේ. දැන් මේ හොඳට බුබුලු දාගෙන උඩට එනවා. මේ පේනව නේද පැණි ටික බුබුලු දාගෙන එනවා. මේ වෙලාවේදී පදම හරි පැණි එකේ මේ වෙලාවේදී ඔයාලා කුස්කුස් ටික මේකට එකතු කරලා කලවම් කරගන්න. ගොඩක් පැණි ඕන වෙන්නේ නැහැ. ඉතින් පැණි කෝපයක් වගේ තමයි ඕන වෙන්නේ. ඉතින් ඔයාලට පැණි නැත්තම් සීනි වලින් පැණි ටිකක් හදා ගන්න පුළුවන්. ඉතින් අර වගේම සීනි ටිකක් කරමල් කරලා අරගෙන ඒකට තව සීනි කෝපයක් වගේ දාලා වතුර කෝප්ප කාලක් වගේ දාලා දිය කරලා හදා ගන්න සීනි වලින් හදා ගන්නවා නම් පැණි. ඉතින් තව ටිකක් මේ දැන් ඔක්කොම කුස්කුස් ටික දාලා කලවම් කර ගන්නකොට මෙන්න මේ වගේ තෙත ගතියක් තියෙනවා. දැන් මෙන්න මේ තෙත ගතිය ටිකක් හිඳනකම් අපි අඩු ගින්දරේ දැන් ලිපේ තියා ගන්න ඕන. ලිපේ ගින්දර අඩු කරගන්න හොඳටම. ලිපේ ගින්දර අඩු කරලා හොඳට කූරු ගාන ගමන් තියා ගන්න. අඩි අල්ලන්න දෙන්නේ නැතුව. මෙහෙම කූරු ගානකොට දැන් මේ ටික කැටි ගැහෙන එකතු වෙන ගතියක් අතට දැනෙන්න ගන්නවා. දැන් ටික ටික අතට තද ගතිය දැනේ. මෙන්න මේ වගේ දැන් ඔන්න බලන්න පදම හරියාගෙන එන්නේ. මෙන්න මේ වගේ එකතු වෙන පදමට. දැන් මේ බලන්න මේ ටික හොඳට මේ එකතු වෙනවා. දැන් පදම හරි. දැන් ඔයාලට ලිප වහ ගන්න පුළුවන්. දැන් ලිප වහලා මේ ටික කලින් ලෑස්ති කරගත්තු ට්‍රේ එකට මේ විදිහට එකතු කරගන්න. දැන් මේ ටික තුනී කරලා කෑලි කපා ගන්න. මේ ටික දැන් මේ මම නම් ටිකක් මහතට ලොකුවට කෑලි කපා ගන්නවා. ඔයාලට ඉතින් ගොඩාක් මහතට කෑලි කපන්න අවශ්‍ය නැහැ. ඉතින් ටිකක් හොඳට තුනී කරගන්න. තුනී කරලා වැඩි කෑලි ප්‍රමාණයක් කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට හොඳට පැහැදිලිව පෙන්වන්න ඕන නිසා මම ටිකක් ලොකුවට තමයි කෑලි කපා ගන්නෙ. ටිකක් මහතටත් අරගන්නවා. සෙන්ටිමීටරයක වගේ උසට හිටින්න තුනී කරගන්න පුළුවන් ඔයාලට. දැන් හොඳට මේ පැණි ටික මේ එකතු වෙන ගතිය හොඳට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ විදිහට හරිම ඉක්මනින් හරිම ලේසියෙන් ඔයාලට වැලි තලප ටික හදා ගන්න පුළුවන්. ඉතින් ගොඩාක් කරදර වෙන්න දෙයක් නැහැ. ඉතින් දැන් තුනී කරගෙන ඉවරයි. මේ වගේ ස්පැචුලා එකක් අරගත්තාම හරිම ලේසියෙන් තුනී කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වෙලාවේදී කෙහෙල් කොලයක් උඩට මේ ටික තුනී කරගන්න පුළුවන් නම් තව ගොඩාක් රසට මේ වැලි තලප ටික හදා ගන්න පුළුවන්. ඉතින් දැන් රස්නෙම්ම මම කෑලි කපනවා. කෑලි කපලා ටිකක් නිවෙන්න ඇරලා කෑලි වෙන් කරලා අරගන්නවා. ඒ වුණාට දැන් මේ වගේ කපා ගන්න කෑලි ප්‍රමාණය ටිකක් රස්නේ ගතියෙන්ම කපලා අරගන්තාම ටික වෙන් කරගන්න ලේසියි. ඒ නිසා ටික රස්නේ ගතියටම කෑලි වෙන් කරගන්න. වෙන් කරලා මේ විදිහට ටිකක් නිවෙන්න තියන්න. නිවෙන්න තියලා කෑලි වෙන් කරලා අරගන්න. ඉතින් දැන් මේ තියෙන්නේ අපි හදාගත්තු වැලි තලප. ඉතින් හරියම ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. ඉතින් විනාඩි 10ක් විනාඩි 20ක් වගේ යනකොට ඔයාලට වැලි තලප ටික හදලා ඉවර කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් වැඩි වැඩ නැහැ. මේ විදිහට ඔයාලා උත්සාහ කරලා බලන්න. හරිම ලස්සනට හොඳට කෑලි හැදලා තිනවා. ඉතින් මේ මම ඔයාලට කෑල්ලක් කඩලා පෙන්නන්න. හරිම මෘදුයි. හරිම ලස්සනයි. ඉතින් පැණි වලින් හදාගත්තාම ගොඩාක් හොඳ රසයක් එකතු වෙනවා. ඉතින් සමහරු මේකට වැනිලත් එකතු කරනවා. මම වැනිලා එකතු කරගත්තේ නැහැ. මොකද කිතුල් පැණි වල එන ඒ පැණි වල රස ගොඩාක් හොඳට අරගන්න පුළුවන් නිසා. නැත්තම් වැනිලා එකතු කරාම ටිකක් ඒ වැනිලා රස තමයි ඉස්මතු වෙන්නේ. ඉතින් මේ වැස්ස දවස්වල ඔයාලත් මේ විදිහට ඉක්මනින්ම වැලි තලප ටිකක් හදලා තේ එකක් එක්ක රස විඳින්න. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට අපි ගිහිල්ලා එන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. ආයිබෝවන්.